හොඳයි ඔබ ආයමත්සරයක් එකතු වෙන්නේ ආදරණීය බ්‍රහස්පතින්දා නුගසෙවණත් සමගින්. ඔබට මතක ඇති කලින් දවසක අපි බ්‍රහස්පතින්දා නුගසෙවණෙන් පටක රෝපණ තාක්ෂණය පාවිච්චි කරලා කොහොමද ඕකිඩ් වගාවක් කරගන්න පුළුවන් කියලා ඔබට කියලා දුන්නා. ඕකිඩ් වගාවට වගේම තවත් විවිධ වගාවන් සඳහා මේ පටක රෝපණ තාක්ෂණය භාවිත කරන්න පුළුවන්. එහෙනම් අද ආරම්භයේදීම ඔබට බලාපොරොත්තුක් දුන්න අපි පටක රෝපණ තාක්ෂණය භාවිත කරලා ඇන්තූරියම් වගාවක් බොහොම අපූර්ව බොහොම සාරවත් ඇන්තූරියම් වගාවක් කරගන්නේ කොහොමද කියලා ඔබට කියලා දෙනවා කියලා. ඉතින් ඒ කාරණේට තමයි දැන් අපි ටිකෙන් ටික යන්නේ. අද දවසේදී මේ කාරණේ ගැන ඔබට කියලා දෙන්න එකතු වෙනවා අපිත් එක්ක කොළඹ විශ්වවිද්‍යාලයේ කෘෂි තාක්ෂණ හා ග්‍රාමීය විද්‍යායතනයේ අවසන් වසරේ විද්‍යාර්ථියෙක් වන දුමින්ද වීරසිංහ. දුමින්ද අයබෝන්. අයබෝන් සම්පත්. දුමින්ද කියන්නේ ටිකක් විතර නේ ගොඩක් සුවිශේෂී චරිතයක්. මොකද ඔහු වෙනත් ක්ෂේත්‍රයක රැකියාවක නියැලිලා ඒ ක්ෂේත්‍රයේ සම්පූර්ණයෙන්ම වගේ අත්හැරලා දාලා ඉතාම හොඳ ආදායම් උත්පාදනය කරන්න පුළුවන් රැකියාවකින් ඈත් වෙලා තමයි පටක රෝපණ තාක්ෂණයට එන්නේ. දුමින්ද කැමති දැනගන්න ඇයි ඒ වගේ ඉතාමත්ම වැදගත් රැකියාවක් අත්හැරලා දාලා මේ වගේ දෙයක් රැකියාව කරගන්න කල්පනා කළේ? ඔව් සම්බද ඇත්තරම ඉස්සරින්දලම කෘෂි කර්මාන්තයට ලොකු නැඹුරුතාවයක් තිබුණා. ඒ වගේම තමයි විශේෂයෙන් මල් වගාව. ඇත්තරම මේ මල් මම අවුරුදු 15 විතර ඉඳන් මල් වගාව කරනවා. 15 ඉඳලා අවුරුදු. ඔව්. ඔව්. ඒ කියන්නේ මගේ ඔලෙවල් වලටත් කලින්. ඔව්. ඉතින් මම දැක්ක ගැටළු සහගත තැන් කීපයක් නෝ විශේෂයෙන්ම මේවයි අපිට මේ රෝපණ ද්‍රව්‍ය විශේෂ පැල. ඔව්. පැල ලබා ගන්න අපහසුතාවයක් තියෙනවා. ඒ කියන්නේ ඇන්තුරෙම් ගත්තොත් ඇන්තුරෙම් ගහකින් එක පැලයක් දෙකක් වගේ තමයි එන්නේ. ඉතින් තනමුත් මම ඒ කාලේ වුණත් දැනගෙන හිටිය මේ තාක්ෂණය තියෙනවා. නමුත් මේකේ යොදා ගැනීම ගොඩක් අඩුයි කියලා. ඉතින් ඒ අතරේ තමයි මේ ගැන වැඩිදුර හොයන්න ගත්තේ. ඔව්. හොයන්න ඔය අතරේ ගන්න කාලයේදී මේ රැකියාව විදිහට වෙනත් රැකියාවක් තෝරගන්න අපි ඒකනත් කියමු. ඔව් මම විකිරණ තාක්ෂණ ශිල්පියෙක්. ඉංග්‍රීසි භාෂාවෙන් කිව්වොත් තව ටික විතර දුන්නා. රේඩියොලොජිකල් ටෙක්නොලොජිස්ට් කෙනෙක්. ඒ වගේම තමයි ඒකේ ඩිප්ලෝමා එකක් තියෙන අවුරුද්දේ ඒක ඩිප්ලෝමා එකක් කරලා තියෙනවා. අවුරුදු 14ක සර්විස් එකක් තියෙනවා. නමුත් දැන් මේ පැත්ත ගොඩක් ඉන්ට්‍රස්ට් ඒ නිසා මේ පැත්තට නැඹුරුලා තිනවා. දැන් තාක්ෂණය සොයාගෙන යන ගමනක් තමයි මේ. තාක්ෂණත් එක්ක ජීවත් වෙලා වෙනම තාක්ෂණයක් දැන් හොයාගෙන යන ගමනක තමයි දුමින්ද ඉන්නේ. ඔහු අපි කියන්නේ අවසන් වසර විද්‍යාර්ථියෙක් කොළඹ විශ්වවිද්‍යාලයේ පටක රෝපණ තාක්ෂණය ගැන වැඩියෙන් හදාරනවා. අද ඔබ දකින්නෙත් මේ දුමින්ද අතින්ම පටක රෝපණ තාක්ෂණය භාවිත කරලා නිෂ්පාදනය කරපු බිහි කරපු එහෙම නැත්නම් ජාන ටිකක් විතර වෙනස් කරලා අලුත්ම ඔහු අතින් නිර්මාණය කරපු පැල තමයි එහෙම නැත්නම් මේ ඇන්තූරියම් වගාවක් තමයි ඔබ මේ දකින්නේ. සාමාන්‍යයෙන් මේ ඇන්තූරියම් වගා අපි දකින්නේ මේ වර්ණ දුමින්ද. ඔව්. අපි සාමාන්‍යයෙන් එදිනෙදා මේ ගෙදර දොරේදී දකින වර්ණ නෙමෙයි මේවා. ඔව්. ඇයි කොහොමද මේ විශේෂත්වයන් හදාගත්තේ? ඇත්තටම මේ සම්පත් මේකේ තියෙනවා. මේ පටක රෝපණය එක අංශයක් තමයි ජාන තාක්ෂණය කියන එක ලංකාවේ ගොඩාක් අඩුවෙන් කතා කරන මාතෘකාවක්. ඉතින් මේ මල් වලට අදා ආවෙනික වර්ණ සාමාන්‍යයෙන් අපි ගෙදර දොර එදිනෙදා අපි දකින්නේ රෝස පාට ඇන්තුරියම්, කොළ පාට, සුදු රෝස පාට, සුදු පාට වගේ ඇන්තුරියම්. කොළ වර්ණ නම් අපි වැඩි දකිනවා. ඔව් කොළ පාට ගොඩක් අඩුවේ. ඔය ජාන තාක්ෂණ වගේ බිහි කරපු වර්ග තමයි කොළ පාට වර්ග. කොළ පාට තමයි දැන් දම් පාට ඇන්තුරියම් තියෙනවා. ඒ වගේම මේ සෆාරි කියන වර්ගය ඔකේ ඉරි තියෙනවා. ඔය ඔක්කොම ජාන තාක්ෂණයේ යොදා ගැනීම තමයි. ජාන තාක්ෂණයේ හාස්කම් විදිහට අපිට කියන්න පුළුවන්. ජාන තාක්ෂණයේ හාස්කම්. ඔබ නිකමටවත් හිතනවද සමහරක් මල් වර්ගවල සුවඳක් තියෙනවා, වර්ණයක් තිබෙනවා. හැබැයි සමහරක් මල් වර්ගවල සුවඳක් නැහැ, වර්ණය තිබුණට සුවඳක් නැහැ. ඕකේ සමහරක් මල් වර්ගවල ඒතෝ කැන්ඩියන් ඩාන්ස් වගේ මල් වර්ගයක් ගත්තොත් එහේ මේකේ සුවඳක් නැහැ. හැබැයි ජාන තාක්ෂණය නැත්නම් මේ පටක රෝපණය භාවිත කරලා අපිට ඒ මල්වල සුවඳකුත් උත්පාදනය කරගන්න හැකියාවක් තියෙනවා. අපි ඒ ගැනත් කතා කරන්න සූදානම්කින් ඉන්නවා. අපි ඊට කලින් තප්පර 5ක් දෙන්නකෝ අපිට ඉක්මනට වෙලා බලමු. හොඳයි. IPIවත්සරක් හේ කතාවට එකතු වෙනවා. දැන් දුමින්ද අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතමන පරිසරයෙන් තමයි මේ දේවල් පරිහරණය කරන්න ඕනේ. අපි මොකද ජීවානුහරණය කරලා තියෙන්නේ නේද හැම දෙයක්. ඔව්. අපිට කියන්න දුමින්ද මොකද්ද මේ තියෙන්නේ? ඇත්තම සම්පත් මේ තියෙන්නේ ඇන්තූරියම් පටක රෝපණයේ මූලික අවස්ථාව. අපි ඇන්තූරියම් පටක රෝපණය ගන්න ඇන්තූරියම් ශාකයේ නොමේරු පත්‍රයක්. ඒ කියන්නේ මෙන්න මේ ගහේ තියෙන මෙන්න මේ වගේ පත්‍රයක් තමයි අපි අරගන්නේ. පත්‍ර ගන්න කලින් අපි ඇත්තම විශේෂිත ක්‍රමවේදයන් නැති මේ මෞෂාක නඩත්තු කිරීමක් කරන්න වෙනවා. ඔව්. කළා ඒ ගන්න පත්‍රය තමයි අපි ඔය පත්‍රය කියලා කිව්වා අපි ළඟට අරන් පොඩ්ඩක් පෙන්නුවොත් එහෙම මෙන්න මේ වගේ ශාක මෙන්න මේ වගේ තමයි ගන්න. ඒ කියන්නේ මේක සම්පූර්ණයම දිගෑරිලා නැහැ. පොඩ්ඩක් විතර ඇකිලිච්ච ගතියක් තියෙනවා. ඒ කියන්නේ ගහේ දැල්ල. ගහේ දැල්ල. ඔව්. 90%ක් විතර දිගෑරිච්ච දැල්ල තමයි පටක රෝපණයට අපි යොදාගන්නේ. ඊට අමතරව තව ගන්න පුළුවන් අපිට මේ නොමේරු මල් පොහට්ටුව. මල් පොහට්ටුව මේක අපි ගොඩක් අය කියනවා මේක තියෙන මේ කැන්ඩල් එක. එහෙම නැත්නම් ස්පැඩික් එක. ඔව්. කෙමිය කියලා කියනවා. මේක නොමේරු කෙමියත් අපිට මේ විදිහට මේ පටක රෝපණ තාක්ෂණය සඳහා භාවිත කරන්න පුළුවන්. දැන් ඒ පත්‍රය අරගෙන ඔව් ටිකක් විතර ඔව් පත්‍රය ඉස්සලා අපි මේ විදිහට මෙන්න මේ මාධ්‍ය රෝපණය කරගන්නවා. පත්‍රය මේ පත්‍ර කැබලි කීපයක් තමයි මේ තියෙන්නේ. ඔව්
මේක සුවිශේෂ වූ මාධ්‍යයක් තියෙන පත්‍රයේ පත්‍රයේ කියන්නේ ශාක පටකයට වැඩෙන්න අවශ්‍ය සියලුම පෝෂක ද්‍රව්‍ය කියන්නේ ශුද්‍ර පෝෂක සහ මහා පෝෂක අඩංගු සංයෝග ඒ වගේම තමයි ශාක හෝමොනොක්සින සහ සයිටොකයිනින තව ශාකයට අවශ්‍ය ජලය ඒ වගේම මාධ්‍ය ගණිකාරකයක් විදිහට ඒගල් පාවිච්චි කරනවා විටමින් වර්ග ඒ වගේ ගොඩක් රසායන සංයුතියක තමයි මේ පටකය වර්ධනය වෙන්න පටන් ගන්නෙ මේකේ ආරම්භය කියන්න අවශ්‍ය නිසා තමයි මේ විද්‍යාත්මක කාරණාව ඔබට පැහැදිලි කරන්නේ එතනින් එහාට මේ වගාව ඔබට කරන්න බලාපොරොත්තුවක් තිබෙනවා නම් එහෙම නැත්නම් මේහි වගාකරුවෙක් වෙන්නට බලාපොරොත්තුවක් තියෙනවා නම් එහෙම ඒකටත් අපි ඔබට කියනවා හැබැයි අර මූලික කාරණා ටික පොඩ්ඩක් පැහැදිලි කරගෙන ඉන්න බෑ නේද බින්ද පටකරෝපණය කියන්නේ මොකද්ද කියලා ඒ නිසායි අපි මේ කාරණේ පැහැදිලි කරන්නේ පස්සේ අර කාරණේ කියන බලාපොරොත්තු වෙන්නේ මේ මොකද්දලා තියෙන්නේ ඔව් අපේ මූලික අවස්ථාවේ තමයි මෙන්න මේ ආකාරයෙන් අපි මේ මේක හදන මේ සම්පත් මේකේ තමයි මේ තියෙන්නේ මේ පත්‍ර දැම්මම මේ පත්‍රෙන් එන කිනකයක් අපි කියනවා කැලස් එකක් කියලා මේ කැලස් එක තමයි දෙවෙනි අවස්ථාව අපි මෙන්න මේ වෙනත් මාධ්‍යයකට මාරු කරන්නේ මේ මාධ්‍ය තියෙන්නේ කැලස් එක වර්ධනය වෙන්න පටන් ගන්න අවස්ථාව. හරි මේක කැලස් එක දැන් පත්‍රයේ සාමාන්‍ය අපි මේ පත්‍රයේ රෝපණ මාධ්‍යයට අමුකුණුණේ කළා සති 6ත් 8ත් සමහර ඒවා සති 12 යන අවස්ථා තියෙනවා. ගියන් පස්සේ මේ වගේ අසාමාන්‍ය සෛල ගොනුවක් අපි ඒකට කියනවා කැලස් එකක් කියලා නැත්තම් කිනකයක් කියලා. ඒක හැදුනෙන් පස්සේ අපි මේ මාධ්‍යයට මාරු කරන්නේ. දුමින්ද කලින් කිව්වා ටිකක් විතර මේක කැන්ස් එකක් වගේ කියලා. කැන්ස් එකක ආකෘතිය තමයි ගන්න. ඒ වගේ තමයි තියෙන්නේ අසාමාන්‍ය වර්ධනය වෙන සෛල ගොනුවක්. හොඳයි. ඊට පස්සේ ඒක දෙවනි මාධ්‍ය ගියන් පස්සේ මෙන්න මේ වගේ පොඩි අංකුර ගුණණය වෙන්න පටන් ගන්නවා. ඉතාමත් මේ කුඩා අංකුර තමයි ගුණණය වෙන්න පටන් ගන්නෙ. මේ මොකද ජෙල් එකක් වගේ ඇතුලේ තියෙන දෙන්නේ. ඔය ජෙල් එක මේ අපි යොදා ගන්න මේ රසායනික මාධ්‍ය ඒක සම්පත් මාධ්‍ය එක අපි යොදා ගන්න මේ අවස්ථාවල එකින් එකට වෙනස් අවස්ථාල් තියෙන ජෙල් අවස්ථා කීපයක්. මේ පළවෙනි මේ රූපරම අපි පෙන්නපු විදිහට ඒකේ තියෙන ජෙල් එක නෙවෙයි දෙවෙනි එකේ තියෙන්නේ. හරි. ඒක නෙවෙයි මේකේ තියෙන්නේ. අපි දැන් මේ දැකපු වර්ගයේ ඉඳලා මෙන්න මේ අවස්ථාවට එන්න කොච්චර විතර කාලයක් ගත වෙනවද? මෙතන ඇත්තටම මේ තියෙන මම 10 වෙනි මාසයේ 10 වෙනිදා දාපු එකක්. මේක සාමාන්‍ය මාස 6කට විතර ආසන්න කාලයක් ගියපු කොටසක් ඔය. මොකද ඔය ඇත්තටම ඔය වර්ගයේ අලුත් වර්ගයක් ඒක චුට්ටක් හෙමින් තමයි හැදෙන්නේ. හැදෙන්නේ. ඔව්. හරි ඊට පස්සේ අපි ඉක්මනට මේ දේවල් ටික පොඩ්ඩක් පෙන්නනවා අපිට පැහැදිලි කරන්න ඕන නිසා මේ තමයි හොඳටම ගුණණයන අවස්ථාව ගුණණයන දැන් මේ පේන පැල හොඳටම ගුණණය වෙන්න පටන් ගන්නවා ඔයාලට පේනවා ඇති මේකේ පැල පොකුරු පොකුරු තියෙනවා හැබැයි මේ අවස්ථාව වගාකරුවෙකුට හරිය නැසර එකක් තියෙන කෙනෙකුට මේ අවස්ථාවේ පැල අපි නිකුත් කරන්නේ නැහැ මේක තාම තියෙන්නේ ගුණණය වෙන අවස්ථාවේ හරි ඒ කියන්නේ මේක පැල කරන්න පුළුවන් තත්ත්වයක තාම නැහැ නැහැ හරි මේ තත්ත්වය කියන්නේ පැල කරන්න පුළුවන් අවස්ථාවක තියෙන කොහොමද මේ අවස්ථාව ඇත්තටම මේ රූටින් ඒ කියන්නේ අපි මුල් වෙන තල මේ අවස්ථාවෙන් එන අපි අපේ මේ ගුණන වර්ගණක සම්පූර්ණ කරයින් පස්සේ අපි මේක තමයි දාන්නේ මේ මුල් වෙන මේක විශේෂ මාධ්‍යයක් මෙතනක් තියෙන මේකට සක්‍රීය අඟුරු එකතු කරලා තියෙනවා අය හින්ද අඟුරු තියෙන ඉඳන් මේ කළු පාට වෙන්නේ ඔව් අඟුරු සක්‍රීය අඟුරු තියෙන නිසා තමයි කළු පාට වෙලා තියෙන්නේ හරි ඒ කියන්නේ මේක තමයි යම්කිසි නිෂ්පාදකෙකු අතට නැත්නම් වගාකරුවෙකු අතටපත් වෙන්නේ මෙන්න මේ අවස්ථාවට ආව පස්සේ ඔව් හරි මෙතනින් එහා කාර කතාව තමයි දැන් ඔන්න ඔබට කියන්න සෝදානමකින් තියෙන්නේ මේ තියෙන්නේ ඒ විදිහට පටකරෝපණ තාක්ෂණයෙන් බිහි කරගත්තු පැලයක් වගා කරුවෙකුගේ අතර පත් වුණාට පස්සේ ඔහු වගා කරගන්න අවස්ථාව මේ තියෙන්නේ මේ වගේ තත්වයකට ආවට පස්සේ හැකියාවක් තිබෙනවා ඔබට ඒ පැල ඔබේ වගා කටයුතු සඳහා යොදා ගන්න දැන් දුමින්ද අපිට කියන්නකෝ දැන් වගා කරුවෙක් දැන් නැහැ මේ පැලවල තියෙන වර්ණය මොකක්ද එහෙම නැත්නම් මේ මල්වල හැඩය මොකක්ද ඇන්තූරිය මුණාට වර්ගය මොකක්ද කියලා එහෙම නැත්නම් හැඩය මොකක්ද වර්ණය මොකක්ද කියලා අපි දන්නේ නැහැ නේ කොහොමද වගා කරුවෙක් ඒ කාරණේ හඳුනගන්නේ මෙහෙම සම්පත් අපි මේ හැම එකටම පේනවා ඇති මේ තියෙන එකේ මම ලේබල් මෙතන මූලික අවස්ථාවෙන් ඉඳලා මෙතන අනම් කෝඩ් එකක් ආහහ අපි පෙන්නමු ඔව් මෙතින් ඒ කෝඩ් එක එතන ඉඳලා මේ අවසාන මොහොත දක්වාම තියෙනවා ආහහ එකම කෝඩ් එකෙන් තමයි මෙතන වර්ග කීපයක්ම තියෙනවා හැම මේ වර්ගයකටම ආවෙනික මම ගහලා තියෙන කෝඩ් එකක් තියෙනවා ඒ කෝඩ් එකෙන් අන්තිමට මේ වගා කරුව අතර පත් වෙනකම් මේ කෝඩ් එකෙන් මම තමයි පැලේ යන්නේ හරි එතකොට වර්ණය මොකක්ද කියලා අපිට අඳුරගන්න පුළුවන් හරි ඔන්න ඔහොම තමයි පටකරෝපණ තාක්ෂණය භාවිතා කරලා අපි මූලික අවස්ථාරි කියන තමා මූලික පියවරයන්ට එක අනුකම්පණය කරන්නේ හදාගන්නේ නිෂ්පාදනය කරගන්නේ ඔන්න ඔය විදිහට ඊට පස්සේ තමයි ඔබ මේ දකින මේ ඉස්සරහා තියෙන ඉතාමත් අපූරු ඇන්තූරියම් වගාව අපිට නිෂ්පාදනය කරගන්න හැකියාවක් තියෙන්නේ. දුමින්ද දැන් මේ විදිහට ඇන්තූරියම් වගාවක් හදාගන්න එතනින් පස්සේ අපි භාවිතා කරන පොහොර වර්ග ගැන කතා කළොත් එහෙම ඔව් සම්පත් සාමාන්‍යයෙන් අපිට මේ තමයි බාහිර පරිසරයට හුරු කරලා තියෙන පැලයක් මේ පැලේ සාමාන්‍ය විදිහට අපිට නඩත්තු කිරීමක් කරන්න පුළුවන්. ඉතින් පටකරෝපණ තාක්ෂණයෙන් බිහි කරගත්ත පැලයක් කියලා මේ පැලේ කිසිම සුවිශේෂත්වයක් නැහැ. තාක්ෂණයේ භාවිතාව කිරීමක් විතරයි තියෙන සාමාන්‍ය විදිහට පොහොර ජලය ලබා දීලා අපිට මේ පැලේ සාමාන්‍ය මට්ටමේ පෝච්චික වගා කරලා අපිට මලක් බලන්න පුළුවන් මේකේ. හරි. ඔන්න ඔහොම තමයි මේකේ මූලික අවස්ථාවන් ටික වෙන්නේ. දැන් තවත් ඔබට වැදගත්ම කාරණයක් ගැන සඳහන් කරන්න ඕනේ. ඒ තමයි ලංකාවේ විශ්වවිද්‍යාලවල මේ කාරණේ උගන්වනවා.
මේ ලංකා විශ්වවිද්‍යාලවල බොහෝ පර්යේෂණයන් ගවේෂණන් මේ සම්බන්ධයෙන් කරන පටකරෝපණ තාක්ෂණය ගැන. හැබැයි මේ කෘෂි විද්‍යාවට ආස කරන යම්කිසි විද්‍යාර්ථියෙකුට පාසල් මට්ටමින දරුවෙකුට තියෙන ගැටලුවක් තමයි මේ දේවල් ඉගෙන ගත්තට කොහෙටද ගිහිල්ලා මේවා මේ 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 ඇප්ලයි කරන්න. එහෙම නැත්නම් අපි සාමාන්‍යයෙන් කියවොත් මේ දේවල් භාවිතා කරන්නේ ජොබ් මාකට් එක. වෙළඳපොළ වටිනාකම මොකක්ද කියන කාරණය ගොඩක් දෙනෙක් දන්නේ නැහැ. ඒ නිසා අපි පැහැදිලි කරමු. දැන් ඔබ මේ කාර්යයෙන් හොඳ ආදායමක් ලබන නිසා ලෝකයේ බොහෝ රටවල් වලට ගිහිලා තියෙන නිසා මේ තාක්ෂණය රැගෙන මොන වගේ වටිනාකමක්ද ලෝකයේ මේකට තිබෙන්නේ? ඇත්තම සම්පත් දැන් ලෝකයේ රෝපණ ද්‍රව්‍ය නිෂ්පාදනය කියන එක ගොඩක් නැඹුරුලා දෙනවා. කෘෂි කර්මාන්තයේ ගැටලුවක් තමයි රෝපණ ද්‍රව්‍ය. අවශ්‍ය රෝපණ ද්‍රව්‍ය නිෂ්පාදනය අඩු මට්ටමක තමයි තියෙන්නේ. අපේ ලංකාවේ නම් සාමාන්‍ය ලොකු ගොඩක් අඩු මට්ටමකදී. නමුත් පිටරට ගොඩක් විදිහට මේ තාක්ෂණය යොදා ගන්නවා. ලොකුවටම කරන ගොඩක් මේ රටවල් තියෙනවා. මේ තාක්ෂණය මගින් ඉදිරියට ගියපු රටවල්. තායිලන්තය, නෙදර්ලන්තය වගේ රටවල ඉතා විශාල ලෙස මේ පටකරෝපණ තාක්ෂණය භාවිතා කරනවා. නමුත් අපේ රටේ තියෙන ප්‍රශ්නයක්, අපේ රටේ ගොඩක් තරුණ පරම්පරාව මේ ගැන දැනුවත් වීම නැහැ. නමුත් දැන් පාසල් විෂය නිර්දේශයට මේ විෂය ඇතුළත් කරලා තියෙනවා. ඒකෙන් ගොඩක් අය දැන් දැනුවත් වීමක් වෙනවා පාසල් සිසුන්. ඒ අය ගොඩක් දොඩ අපේ රසායනාගාරවලට එන්න උත්සාහ කරනවා. එන්න අපේ විස්තර අහනවා. ඉතින් අපි කැමැති උදව් කරන්න. නමුත් අපේ වාණිජ මට්ටමේ රසායනාගාර තුළට සාමාන්‍යයෙන් පිටස්තර අයට ඇතුල් වීම පුංචි ගැටලු සහගත තත්ත්වයක් තියෙනවා. ඒ නිසා නමුත් දන්න දේ අපිට කියලා දෙන්න පුළුවන්. ඒ වගේම තමයි දැන් රජයෙන් ගොඩක් මේ සම්බන්ධව තියෙනවා මේ වරප්‍රසාද තියෙනවා. විශේෂයෙන් කෘෂි කර්මාංශ නව්‍යකරණ ව්‍යාපෘතිය. මමත් ඇත්තම ඒකේ ප්‍රතිලාභියෙක්. ඇත්තම මගේ රසායනාගාරයේත් මම පියවර කීපයක් ඉදිරියට යන්න ලොකුම පිටුවහලක් වෙච්ච ව්‍යාපෘතියක් තමයි කෘෂි කර්මාංශ නව්‍යකරණ ව්‍යාපෘතිය. දැනට මගේ රසායනාගාරයේ ඉදීමෙන් පළතින අලුත් රසායනාගාරය ලොකු පිටුවහලක් වුණා. ඒකත් මම සතුටින් මතක් කරන්න කැමතියි. ඒ වගේම තමයි මම කියනවා ගොඩක් මේ සබ්ජෙක්ට් එකේ ඉන්ට්‍රෙස්ට් ආයට ඒ ව්‍යාපෘති වගේ දේවල් වලින් ගන්න පුළුවන්. ගොඩක් ප්‍රතිලාභ වැඩි. ඒ නිසා ඒ සම්බන්ධ දැනුවත් වෙන්න කියලා මම කියනවා. ඔව්. ඔබ මේක ව්‍යාපාරයක් විදිහට ආරම්භ කරන්න බලාපොරොත්තුවක් තිබෙනවා නම්, එහෙම නැත්නම් මේක සාමාන්‍ය ගෙදර වගා කරන්න හිම බලාපොරොත්තුවක් ඔබට තිබෙනවා නම්, අපි හැම වෙලාවෙම නුගසෙවන හරහා කියන කාරණයක් තමයි විලඳබල වටිනාකමක් ඇති කරගන්න මේ දේවල් වලට ඔබටම කියලා ව්‍යාපාරයක් ආරම්භ කරන්නට විශේෂයෙන්ම මේ COVID-19 එක්ක අපි ගෙවන කාලයේදී ඔබටම කියලා වෙළඳාමක් ඔබටම කියලා ව්‍යාපාරයක් ගොඩනගා ගන්න හැකියාවක් තිබෙනවා නම් අන්න ඒ නවක ව්‍යවසායකින්ට පුංචි කුතුහලය දනවන කාරණයක් අපි කියමු. ඒ තමයි මේ තාක්ෂණය භාවිතා කරලා තාක්ෂණික ක්‍රියාවලියෙන් පස්සේ මේ දේවල් වගා බිමකට එනකොට මෙන්න මේ ඔබ දකින පැලයට කොයිතරම්නම් වටිනාකමක් තියෙනවා කියලාද ඔබ හිතන්නේ? ඔබේ පැලය තම යම් කිසි මට්ටමකට උස්මහත් කරලා ගත්තට පස්සේ මේ පැලේ වටිනාකම රුපියල් 5000කට ආසන්න ගණක් වෙනවා. රුපියල් 5000කට ආසන්න ගණක්. බලන්න මේ මල ඔබ දැකලා හුරු පැල මලක් නොවෙන්නට පුළුවන්. ඇන්තූරිය වගාවේදී එතරම්ම අපි දැකලා තියෙන අපේ ගැටුණු මලක් නෙමෙයි මේ තියෙන ජාන තාක්ෂණය භාවිතා කරලා පටකරෝපණ තාක්ෂණය භාවිතා කරලා තමයි මෙන්න මේ පැලය ඔවුන් නිර්මාණය කරගෙන තියෙන්නේ. බලන්න මේ පැලේ විශේෂත්වයක් තියෙනවා, මලේ විශේෂත්වයක් තියෙනවා. අපි දෙකක් කියන්නේ ඉරි ස්වභාවයක් තියෙන මලේ මේ මල් අපි කියන මේ පෙත්ත මේක ඉරි ගතියක් පෙන්නුම් කරනවා මේ මල. ඒක ඇත්තට විශේෂ ජාන තාක්ෂණය උපයෝගී කරගත්ත නිර්මාණයක්. ඒත් එක්කම අපිට කියන්න දැන් දුමින්ද කිව්වනේ මල මේ ගහේ දැල්ල භාවිතා කරලා අපි පටකරෝපණ තාක්ෂණය භාවිතා කරනවා. ඒ විදිහට තවත් මොන දේවල්ද අපිට පාවිච්චි කරන්නේ? ඇත්තටම මේකේ අන්තරයම අපි බහුලවම පාවිච්චි කරන්නේ පත්‍රය, නොමෙරු පත්‍රය. ඒ වගේම තමයි මම ඉස්සෙල්ලත් කිව්වා මේකේ තියෙන ස්පැඩික් එක අපි එකට කියනවා කැන්ඩල් එක කියලා. එහෙම නැත්නම් කෙමිය. නොමෙරු කෙමියක් භාවිතා කරන්න පුළුවන් මෙන්න මේ වගේ. ආහහ. ඔව්. මෙතින් අපි පැහැදිලිව පෙන්නුම් කෙමිය නේද? ඔව්. මෙතින් මෙන්න මේ කොටසෙනුත් පටකරෝපණ තාක්ෂණය අපිට අලුත් ජාන අලුත් ශාක ජනනය කරගන්න පුළුවන්. හොඳයි. එහෙනම් ඉතින් මේ කාරණේදී ඔබට යම්කිසි ගැටලුවක් තිබුණොත් ඉන්න ඔබට මේ පැල මිලදී ගන්නට අවශ්‍ය නම් මේ පිළිබඳව ඔබට ගැටලුවක් තිබුණොත් ඉන්න හැම වගාකරුවෙකු විදිහට මේ දේවල් කොහෙන්ද ලබා ගන්නට පුළුවන් කියන කාරණය ගැන දැනගන්නට අපි දුමින්දගේ දුරකථන අංකයත් මතක් කරමු. ඔව්. සම්පත් මගේ දුරකථනය 0713 321 899. තාපාරක් කිය. 0713 321 899. හොඳයි. එහෙනම් ඉතින් ඔන්න ඔය දුරකථන අංකයෙන් දුමින්දව සම්බන්ධ කරගෙන වැඩිදුර විස්තර බට දරගන්න හැකියාවක් තිබෙනවා. දුමින්ද ආයමත් සරයක් සම්බන්ධලා අපි තවත් දවසක මේ විස්තර කතා කරමු. අද දවසට සමු දෙනවා. ආයුබෝවන්.